අයිබෝවන් අද වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට පෙන්නන්න හදන්නේ මේ ලස්සන නියුඩ් මේකප් ලුක් එක කරගත්තේ කොහොමද කියලා. දිගටම බලාගෙන ඉන්න. මේකප් එක දාන්න කලින් හැමදාමත් වගේ අනිවාර්යෙන් තමන්ගේ ස්කින් කෙයාර් රූටින් එක කරලා ඉන්න ඕනේ. ඉතින් මමත් එහෙම කරලා තමයි දැන් මගේ ප්‍රයිමර් එක මුලින්ම ඔන්න ගාන්නයි හදන්නේ. ප්‍රයිමර් එක ගාන්නේ මම වැඩි හරියක් T zone එකේ. මොකද ඔයිලි වෙන්න බලන්නේ මගේ T zone එක තමයි ගොඩක්ම. ප්‍රයිමර් එක ගානවා කියන්නේ තද කරලා, ඒ කියන්නේ ස්කින් එකට ප්‍රෙස් කරන්නයි ඕනේ ප්‍රයිමර් එක. ඊට පස්සේ වැඩි හරිය අපි මූණේ ආලේප කරගන්නවා. මම පාවිච්චි කරන ප්‍රයිමර් එක තමයි Sace Lady All Matte ප්‍රයිමර් එක. ඊළඟට මේ Fit Me එකේ පවුඩර් එකත් එක්ක මට හම්බ වෙලා තියෙනවා මේ නිකන් හැම පොඩ්ඩක් දිලිසෙන ගතියක් මේ හැමට ගෙනත් දෙන පොඩි ආලේපනයක්. ඉතින් මම ඒක ඊට පස්සේ ප්‍රයිමර් එකට පස්සේ ඒක මගේ හැමේ ගා ගන්නවා. ඉතින් ඊළඟට මම කරන්නේ කන්සීලර් එකෙන් මගේ හැමේ අඳුරු වුණ තැන් එකේ නැස් වටේ පොඩි කළු ගතියක් තියනවා නම් එතන ඊට පස්සේ නහය දෙපැත්තේ නහය උඩ ඒ වගේ අර අඳුරු තැන් පොඩ්ඩක් කවර් කර ගන්නවා. ලප කැලල් තියෙනවා නම් ඒවා. මොකද මම ෆවුන්ඩේෂන් එක ගොඩාක් හෙවිවට දාන්නේ නැහැ මේකප් එකට. අද මොකද මගේ හැම මම ඔක්කොම කවර් කරන්නේ නැහැ. එළියට මගේ ඇත්ත හැම පේන විදිහට තමයි මම මේකප් එක දාන්නේ. ඒ නිසා ඉස්සෙල්ලාම මම කන්සීලර් එකෙන් ඒ වගේ අර අඳුරු තැන් කීපයක් වහ ගන්නවා. ඉතින් ඒ කන්සීලර් එක ගාගෙන ඊට පස්සේ මගේ ඇඟිලි දෙකෙන් තමයි මම ඒවා ස්කින් එකට ප්‍රෙස් කරන්නේ. ඒ කියන්නේ අතුල්ලන්න යන්නේ නැහැ. ඉතින් ගොඩක් වෙලා ප්‍රශ්නයක් නැතුව මේක තියාගන්න පුළුවන් මේ විදිහට හැමත තද කරාම. ඉතින් මම මේ පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් මොනවද කියලා අනිවාර්යෙන් ටයිටල් එකට යටින් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා. බලන්න. මේ විදිහට මගේ ෆවුන්ඩේෂන් එක මේක Viana HD Cream Touch ෆවුන්ඩේෂන් ස්ටික් එක නම්බර් 36. මම ඒකෙන් පොඩ මූණේ බෙල්ලේ සහ ඇඳුමේ කර ප්‍රදේශයේ ඔන්න ගා ගන්නවා. ඊට පස්සේ තෙත බියුටි ස්පොන්ජ් එක අරගෙන බියුටි බ්ලෙන්ඩර් එක අරගෙන මේක වතුරෙන් තෙමලා වැඩි වතුර අයින් කරලා ටිෂු එකකිනුත් පිහලා තමයි මේ බ්ලෙන්ඩර් එක අරන් තියෙන්නේ. ඊට පස්සේ මම ෆවුන්ඩේෂන් එක හැමත ඒකත් අතොල්ලාන්නේ නැහැ, ප්‍රෙස් කර ගන්නවා. මේකප් වල අපි කියනවානේ less is more කියලා. කියන්නේ තමන් අඩුවෙන් මේකප් පාවිච්චි කරන තරමට තමයි ලස්සන වැඩි. ඊළඟට මගේ ෆික්සිං ස්ප්‍රේ එකකින් මම මේ විදිහට ෆවුන්ඩේෂන් එක ගොඩක් සීල් කරගන්න. මොකද මම මේක ගොඩක් වෙලා තියාගන්න බලාගෙන කරන මේකප් ලුක් එකක් නිසා. ඊට පස්සේ ස්ප්‍රේ එක පොඩ්ඩක් හැමත ප්‍රෙස් කරගන්නවා බියුටි බ්ලෙන්ඩර් එකෙන්ම. ඒකත් අතොල්ලන්න යන්නේ නැහැ. ස්ප්‍රේ එක වේලුණාට පස්සේ මගේ Fit Me පවුඩර් එක අරගෙන ලූස් පවුඩර් එක අරගෙන අද මම පවුඩර් ගොඩාක් දාන්නෙත් නැහැ. අර Skinlike මේකප් එකක් තමයි දාන්නේ. කියන්නේ හැම පේන්න තමයි මේකප් එක දාන්නේ. ඒ නිසා අර කන්සීලර් ගාපු තැන් වලට වැඩි කන්සන්ට්‍රේෂන් එකක් දීලා පවුඩර් ගා ගන්නවා. ඒ කියන්නේ පවුඩර් ගොඩක් ගාන්නේ නැහැ. ඒත් අර ඔයිලි වෙන්න බලන තැන් වල ටිකක් වැඩිපුර පවුඩර් ගානවා. ඊට පස්සේ ෆවුන්ඩේෂන් එකේ ගාපු අනිත් තැන් වලත් අර බ්‍රෂ් එකේ ඉතුරු වෙලා තියෙන පවුඩර් ටික වගේ ගා ගන්නවා. ඊළඟට ආපහු මම මේ පවුඩර් එක සීල් කර ගන්නවා. ඊට පස්සේ අයිබ්‍රව්ස් අඳින්න තමයි හදන්නේ. අයිබ්‍රව්ස් අඳින විදිය ගැන මම වෙනම වීඩියෝ එකකුත් කරලා තියෙනවා. මෙතනදී මම මුලින්ම කරන්නේ මගේ අයිබ්‍රව් එකේ උඩින් යටින් ඉස්සලා අවුට්ලයින් කරගන්නවා. ඒ කියන්නේ අයිබ්‍රව් එකේ එළිය පැත්ත කෙලවරට වෙන්න තමයි ඩාර්ක්නස් එක වැඩි. කියන්නේ තදට අඳින්නේ එළිය පැත්ත කෙලවර. අයිබ්‍රව් එකේ ඇතුල් කෙලවරේ මම බොහොම ලාවට තමයි අයිබ්‍රව් එක ෆිල් කරගන්නේ. මොකද නැත්තම් හරි නිකන් කෘත්‍රිම ගතියක් එන නිසා. ඉතින් මම කියලා තියෙනවා උගලන්ට කලිනුත් මේ අයිබ්‍රව් එක අඳිනකොට ඒකට පාවිච්චි කරන්න ඕනේ අලු පාට හරි ගුරු පාට හරි ප්‍රොඩක්ට් එකක්. කෙලින්ම කළු පාට ගන්න එපා. එතකොට හරි කැතට පේනවා. ඒ නිසා අයිබ්‍රව් එක අඳින්න කලින් සහ ඇන්තට පස්සේ මේ විදිහට බ්‍රෂ් එකක් පාවිච්චි කරලා ඒ බ්‍රව් හෙයර් බ්‍රෂ් කරගන්න ඕනේ. ඊට පස්සේ කන්සීලර් එකෙන්ම මම මගේ අයිබ්‍රව්ස් ඇඳට පස්සේ
ඒ eyebrows දෙක outline කරගන්නවා මේ විදිහට ඔයගොල්ලන්ට පේනවානේ. ඉතින් ඒකෙන් එතකොට අර eyebrows දෙක හොඳ ලස්සනට කැපිලා පේනවා. හරි ලස්සන පෙනුමක් එනවා. ඉතින් ඒ outline කළා ඊට පස්සේ ඇඟිල්ලෙන්ම මම ඒක හොඳට blend කරගන්නවා. ඉතින් මම මේ තනියම කතා කරනවා කියලා හිතන්න එපා. මගේ යාළුවෙක් වෙඩින් එකට යන්න තමයි මම මේ මේකප් ලුක් එක කරේ. ඉතින් එතකොට මගේ තවත් යාළුවෙක් එක්ක එකතු වෙලා තමයි මම මේකප් කර ඉන්නේ ඔතන. ඒ නිසා ඉතින් අපි ගොඩක් කාලෙකට පස්සේ හම්බුනේ ඉඳලා ඉතින් අපි දෙන්න පොඩ්ඩක් කතා කර තමයි මේකප් කරන්නේ. නැතුව මම තනියම කියවනවා කියලා හිතන්න එපා. හරි. මේ විදිහට කන්සීලර් එක ඉස්සෙල්ලම බ්ලෙන්ඩ් කරගන්න ඕනේ ස්කින් එකට. ඒ කියන්නේ ඉරක් වගේ පේන්නේ නැති වෙන්න. පවුඩර් ටිකක් දාලා අර මම ගාගත්ත කන්සීලර් ටික ආපහු සෙට් කරගන්නවා. නැත්නම් අනිවාර්යෙන් අපි කන්සීලර් ෆවුන්ඩේෂන් ගෑවම මේක සෙට් කරන්න ඕනේ. ඊළඟට අයි ෂැඩෝස් ගන්න හදන්නේ මම මේ පෙන්නපු හමට ගොඩාක් හමේ පාටට ගොඩක්ම ළඟ මේ ෂේඩ් එක අරගෙන මම ඉස්සෙල්ලම ගා ගන්නවා මුළු ඇහි පිහාටුවේ. මේ කියන්නේ මොනවාද ලෑෂ් ලයින් එකේ ඉඳලා අයිබ්‍රව් එක ළඟට එනකල් තියෙන සම්පූර්ණ ප්‍රදේශයෙන් මම ඒ කලර් එක ගා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ඩාර්ක් ෂේඩ් එක ඊට වැඩිය පොඩ්ඩක් ඩාර්ක් ෂේඩ් එක අරගෙන ඒක මගේ ක්‍රීස් එකට මේ විදිහට ගා ගන්නවා. අර කලින් ගාපු කලර් එකට වැඩිය පොඩ්ඩක් තද පාටක්. ඉතින් උගුළු අයිබ්‍රව් මේ අයි ෂැඩෝස් ගානකොට ගොඩක් ලස්සන ගොඩක් බ්ලෙන්ඩ් වෙන තරමට ඒක නිසා පුළුවන් තරම් බ්ලෙන්ඩ් කරලා අර එක පාටක් නැවතිච්ච තැන හොයන්න බැරි වෙන විදිහට හොඳට බ්ලෙන්ඩ් කරන්න ඕනේ. ඊළඟට දෙවෙනි පාටටත් වැඩිය පොඩ්ඩක් ඩාර්ක් කලර් එකක් අරගෙන ඒක මම අයිලිඩ් එකේ පිටපැත්ත කෙලවරට මේ පේන විදිහට පොඩ්ඩක් ගා ගන්නවා. ගාලා ඊට පස්සේ ක්‍රීස් එකත් එක්කත් පොඩ්ඩක් ඒක හොඳට බ්ලෙන්ඩ් කර ගන්නවා. මතක තියාගන්න අනිවාර්යෙන් අයි ෂැඩෝස් ගානකොට අර බ්‍රෂ් එකට එන වැඩි හරිය අයින් කළා තමයි ගන්න ඕනේ. ඊට පස්සේ මගේ highlighter palette එකේ තියෙන මේ gold shade එක මම ඇඟිල්ලෙන් අරගෙන eyelid එකේ මේ විදිහට මැද පොඩ්ඩක් ගා ගන්නවා. මට හිතුණා මේ කලර් එක ලස්සනයි කියලා gold කලර් එකක් නිසා. ඊට පස්සේ මගේ brow bone එකට යටින් ඒ කියන්නේ eyebrow එකට යටින් මේ විදිහට එතනත් highlight කරගන්නවා. අර ගත්ත gold shade එකම ගාලා ඊළඟට මේ dark brown එක අරගෙන ඊට පස්සේ මගේ පහළ lash line එකට යටින් පොඩ්ඩක් dark වෙන්න ගා ගන්නවා. ඊළඟට ඒ කලර් එකම අරගෙන ඊට පස්සේ මම අයිලයින් එකක් දාන්න නැතුව ඉන්න තමයි හැදුවේ මුලින්. ඒ නිසා මම මේ බ්‍රවුන් ෂේඩ් එක අරගෙන ඒක ලෑෂ් ලයින් එකට කියන අයිලයින් එක අඳින තැන තියෙන එතන පොඩි බ්‍රෂ් එකක් අරගෙන අයිලයින් එක වෙනුවට මේ බ්‍රවුන් කලර් එකකින් අඳිනවා. මේක ගොඩක් හොඳයි අර අයිලයින් එක අඳින්න ෂුවර් නැති කෙනෙක්ට, ඒ කියන්නේ කොන්ෆිඩන්ට් මදි කෙනෙක්ට නම් අයි ෂැඩෝ එකකින්ම ඩාර්ක් කලර් අයි ෂැඩෝ එකකින්ම මේ විදිහට අයිලයින් එකත් ඇඳ ගන්න පුළුවන්. ඊළඟට අයිලෑෂස් ටික කර්ල් කරගන්න හදන්නේ. ඉතින් යාළුවව ගොඩ කාලෙකින් හම්බුන හින්දා ඉතින් ඔපදූප ටිකකුත් කතා කරනවා. ඉතින් අයිලෑෂස් ටික ඒ විදිහට කර්ල් කරගෙන මම අද මේ මේකප් ලුක් එකට මේ මොකද්ද ෆෝල්ස් ලෑෂස් ටිකකුත් දාන්න හිතුවා. අයිලෑෂස් ටිකකුත් ඉස්සෙල්ලා මේ නිසා ඊට කලින් මේ විදිහට අයිලෑෂස් කර්ල් කරලා මස්කාරා පොඩ්ඩක් දාලා ඊට පස්සේ මගේ ලෑෂස් දෙක අලව ගන්න ඕනේ. මං ගත්ත අයිලෑෂස් මොනවාද කියලාත් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේම දාන්නම්. මේ ලෑෂ් එකේ තියෙන විශේෂත්වය තමයි මේ ලෑෂස් තියෙන්නේ ඇහි පිහාටු වලින් භාගයකට විතරයි. ඒ කියන්නේ සමහර ලෑෂස් තියෙනවානේ ඇහි ඇතුල් කෙළවරේ ඉඳලා පිට කෙළවරට යනකම්. ඉතින් මේ ලෑෂ් එක තියෙන්නේ ඇහි පිට කෙළවරට විතරක් අලව ගන්න පුළුවන් වෙන විදිහට. එතකොට අර ආටිෆිෂල් ලුක් එකක් එන්නේ නැහැ.
ඉතින් අලව ගන්න කලින් eyelashes උත් මම මේ විදිහට ඉස්සලම කර්ල් කරලා තමයි අලව ගන්නේ. මොකද නැත්තම් මගේ ඇත්ත lashes කර්ල් වෙලා මේ ටික කර්ල් වෙලා නැතුව තිබුණොත් ඒ වෙනස හොඳට පේන නිසා. ඉතින් eyelash glue එකෙන් දාලා ඒක තප්පර 3-4ක් පොඩ්ඩක් වේලෙන්න තියලා ඊට පස්සේ ඇහි පිටපැත්තේ කෙළවරේ ඉඳලා හිමීට මේ lashes ටික අලවගෙන ඇතුල් පැත්තට එනකන් එන්න ඕනේ. මේක තමන්ගේ ඇත්ත lashes වලට ගොඩාක් ළඟින් තමයි අලව ගන්න ඕනේ. සහ ඒ අලවනකොට අර නිකන් පහළ අතට හිටින්න නැති වෙන්න ඇත්ත lashes තියෙන පැත්තටම හිටින්න අලව ගන්න ඕනේ. අලවලා තමන්ගේ ඇත්ත lashes එක්කම මෙහෙම තද කර ගන්න ඕනේ. එතකොට අර eyelashes ඇත්ත එකයි බොරු එකයි අතර gap එකක් හිටින්නේ නැහැ. හරි ඊළඟට මම මේ අර දාගත්ත false lashes වලටත් mascara මේ විදිහට ගා ගන්නවා. ඊළඟට මම මේ brown shade එක අරගෙන පොඩි nose cut එකකුත් ඔන්න කරගන්න හදන්නේ. eye shadows ගාපු brush එකම අරගෙන නහයේ මෙන්න මේ විදිහට පොඩ්ඩක් eye shadow එකෙන් කට් එකක් දාගෙන ඊට පස්සේ ඒක ඇඟිලි වලින් මේ විදිහට blend කරගන්නවා. ගොඩක් තදට අතුල්ලන්නේ නැහැ. හරි ඒ වුණාට දැන් මට lashes දැම්මට පස්සේ හිතෙනවා eyeliner එකක් නැතුවට වැඩි ටිකක් පොඩි eyeliner එකක් ඇඳොත් හොඳයි කියලා. ඊට පස්සේ මෙන්න මේ brown shade එකට brown වට හුරු blush එක තමයි මම දාගන්නේ. blush ගොඩාක් දාන්නේ නැහැ. ලිප්ස්ටික් එක දාගන්න තමයි හදන්නේ. මුලින්ම brown pencil එකක් අරගෙන ඉස්සෙල්ලාම මගේ lips මේ විදිහට outline කරගන්නවා. ටිකක් dark color එකක්. ඊට පස්සේ outline කරාට පස්සේ තොල්වල පිටපැත්ත කෙළවර මේ ඔයගොල්ලන්ට පේන විදිහට ඉස්සෙල්ලාම fill කරගන්නවා. ටිකක් dark වෙන්න. ඒක මේ විදිහට blend කරගෙන ඊට පස්සේ මම මේකට matte lipstick එකක් තමයි පාවිච්චි කරන්නේ nude එකක්. Hudabeauty එකේ Sugar Mama කියන nude lipstick එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉස්සෙල්ලාම හොඳට තොල් දෙකේම මේ විදිහට අර outline එක පේන්නේ නැති වෙන විදිහට lipstick එක ගා ගන්නවා. ඊට පස්සේ ආපහු lip pencil එක අරගෙන ආපහු පොඩිවට ලාවට ආයෙත් outline කරගන්නවා අර lipstick එකට උඩින්. එකල ඒක හොඳට blend කරගන්න ඕනේ. ඒක ඉරක් වගේ පේන්න තියන්න එපා. ඊළඟට මෙන්න මේ gold shade එකම මම අර කලින් පාවිච්චි කරපු එකම අරගෙන ඊට පස්සේ මගේ මූණ highlight කරන්න තමයි හදන්නේ. කම්මුල් වල මේ විදිහට ඊට පස්සේ නහය උඩ ඊට පස්සේ ඇස් වල ඇතුල් කෙරවල නිකට අපර් ලිප් එක වගේ අර අපි මූණට අර එළිය වැටුනහම දිලිසෙන තැන් තියෙන්නේ අපේ මූණට. අන්න ඒ තැන් මේ විදිහට highlight කරගන්නවා. ඊළඟට මගේ අර මේ collar bone එක හරියත් ඉතින් දැන් ගොඩක් අර කර ගැඹුරු ගවුමක් මම ඇඳන් ඉන්න නිසා එතකොට අර ලස්සනට පේන්න මම ඒ ටිකත් highlight කරගන්නවා. අන්තිමට මේ විදිහට මගේ ෆික්සිං ස්ප්‍රේ එක ගහනවා. මේක වෙන ස්ප්‍රේ එකක් මම කලින් පාවිච්චි කරපු එක නෙමෙයි. මොකද මේකේ පොඩි සිල්වර් ගතියක් තියෙන. ඒ කියන්නේ මේ ස්ප්‍රේ එක ගැහුවම පොඩි ෂයින් එකක් එනවා මූණට.
ඉතින් ඒ නිසා අන්තිමට මම ඒ ස්ප්‍රේ එක පාවිච්චි කරනවා. ඉතින් මේ ලුක් එක තමයි මම කරගත්තේ. මං හිතනවා ඔයගොල්ලෝ එන්ජොයි කරන්න ඇති කියලා වීඩියෝ එක. ඉතින් කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මං හිතනවා මේ ලුක් එක ලස්සනට ආවා කියලා. ඉතින් හරි බොහොම ස්තුතියි බැලුවට. මං ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්නම්.